Learn English with Harsh YouTube channel එකට ඔයාලව අද සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම බලාපොරොත්තු වෙන්නේ අලුත් ක්‍රමයට හරි විදිහට කොහොමද spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 16 වන පාඩම ඔයාලා හමුවේ ගෙනෙන්න. ඉතින් අද නම් මුලින්ම එකතු වෙන්නේ මම ආදරෙන් ඉල්ලා සිටිනවා මගේ පළවන ඒ අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ පළවන පාඩමේ ඉඳන්ම lesson 1 ඉඳන්ම බලන්න කියලා මම ආරාධනා කරනවා. මොකද මම lesson 1 වලදී හොඳටම පැහැදිලි කරනවා මම මෙතෙන්ද මොකද්ද කරන්න කියන එක. ඉතින් සරලව කිව්වොත් මම කරන්නේ English TV series, movies, dramas, cartoons වලින් ලබා ගන්න conversation dialogues වලින් ලබා ගන්න ඉංග්‍රීසි කතාවේදී වැදගත් වෙන phrases, ඒ කියන්නේ වාක්‍ය ඛණ්ඩ, එහෙම නැත්නම් sentences. වාක්‍යයන් මම ඔයාලට සිංහල තේරුමත් එක්ක කියලා දෙනවා. ඉතින් මම කිව්වා පොතක මේන්ටේන් කරගෙන යන්න කියලා. දැන් මේ වෙද්දි මේ පහුගිය පාඩම් 15 පුරාම මම සෑහෙන විශාල වචන ප්‍රමාණයක් ඔයාලට වාක්‍ය ප්‍රමාණයක් කියලා දුන්නා. ඉතින් ඒ වාක්‍යයන් සිංහල තේරුම එක්ක ලියා ගන්න කියලා තමයි මම ඔයාලට කියන්නේ. ඊට පස්සේ ඒව නැවත කියවන්න. කටපාඩම් කරත් කමන්නේ. නැවත කියවන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා එදිනෙදා කතා බහ කරනකොට අදාළ තැන්වලදී ඒ වාක්‍යයන් phrases අදාළ තැන්වලදී පාවිච්චි කරන්න apply කරගන්න ඔයාලට පුළුවන්. ඒ විදිහට නිතර ඔයාලා මේ විදිහට කරගෙන ගියොත් අනිවාර්යෙන්ම මට කියන්න පුළුවන් 100%ක්ම විශ්වාසයෙන් යුතුව ඔයාලට ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව අනිවාර්යෙන්ම ලැබෙනවා. ඉතින් අද සුපුරුදු පරිදි අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 16 වන පාඩම මේ විදිහට අපි පටන් ගමු. හරි. අපි මේ වාක්‍ය ටික බලමු. පළවෙනි එක you come in here all the time. You come in here all the time. ඒ කියන්නේ ඔයා හැම වෙලේම මෙහෙ එනවා. You come in here all the time. ඔයා හැම මොහොතෙම හැම විටම මෙහෙ එනවා. You come in here all the time. I'm sorry about that. I'm sorry about that. මට ඒ ගැන කනගාටුයි. I'm sorry about that. Did you know that mom and dad are going to London for a wedding? Did you know that? ඔයා දන්නවද අම්මයි තාත්තයි වෙඩින් එකකට ලන්ඩන් යනවා කියලා ඔයා දන්නවද? Did you know that mom and dad are going to London for a wedding? ඔයා දන්නවද අම්මයි තාත්තයි වෙඩින් එකකට ලන්ඩන් යනවා කියලා ඔයා දන්නවද? I just talked to them. I just talked to them. උන් එක කතා කළා විතරයි. I just talked to them. මම උන් සමග කතා කළා විතරයි. උන්ට කතා කළා විතරයි. මේ දැන් කතා කරලා තියෙනවා. I just talked to them. මම උන්ට කතා කළා විතරයි. What were you modeling for? What were you modeling for? ඒ කියන්නේ මොකක් සඳහාද ඔයා මොඩලින් කරේ? ඒ කියන්නේ මොකක් විදිහටද? කුමක් සඳහාද? මොකකටද ඔයා මොඩලින් කරේ? ඒ කියන්නේ අපි එක විදිහට මොඩලින් කරනවානේ. එක personalities පෙන්වන්නේ. එතකොට what were you modeling for? මොකකටද ඔයා මොඩලින් කරේ? මොකක් විදිහටද ඔයා මොඩලින් කරේ? What were you modeling for? හරි. You come in here all the time. ඔයා හැම විටම මෙහෙ එනවා. You come in here all the time. I'm sorry about that. මට ඒ ගැන කනගාටුයි. Did you know that mom and dad are going to London for a wedding? ඔයා දන්නවද අම්මයි තාත්තයි වෙඩින් එකකට ලන්ඩන් යනවා කියලා? I just talked to them. මම උන්ට කතා කළා විතරයි. මේ දැන් කතා කළා විතරයි. just talk to them. What were you modeling for? මොකකටද ඔයා මොඩලින් කරන්නේ? මොක විදිහටද ඔයා මොඩලින් කරන්නේ? What were you modeling for? හරි. මේ ටික ලියා ගන්න සිංහල තේරුමත් එක්ක. හරි. ඊළඟ ටික බලමු. I was thinking you look more like Queen Elizabeth. මම හිතුවේ ඔයා ටිකක් හරියට කවුරු වගේ කියලාද? එලිසබෙත් රජින වගේ කියලා. I was thinking you look more like Queen Elizabeth. ඊළඟ එක do you know which one you will be? ඔයා දන්නවද ඔයා කවුරු වෙයිද කියලා? ඔයා දන්නවද ඔයා කවුරු වෙයිද කියලා? Do you know which one you will be? Do you know which one you will be? ඔයා දන්නවද ඔයා කවුරු වෙයිද කියලා? Good luck man. I hope you get it. Good luck මචං. මම හිතනවා ඔයාට ඒක ලැබෙයි කියලා. I hope you get it. සුබ පැතුම් මචං. මම හිතනවා ඔයාට ඒක ලැබෙයි කියලා. Good luck man. I hope you get it. I hope you get it. මම හිතනවා ඔයාට ඒක ලැබෙයි කියලා. How can they do this to us? කොහොමද එයාලා අපිට මෙහෙම කරන්නේ? How can they do this to us? කොහොමද එයාලා අපිට මෙහෙම කරන්නේ? How can they do this to us? කොහොමද එයාලා අපිට මෙහෙම කරන්නේ? I'll make it just like mom's.
I'll make it just like mom's. මම අම්මා වගේ ඒක හදන්නම්. අම්මා හදන විදිහට මම ඒක හදන්නම්. I will make it just like mom's. අම්මා වගේ මම ඒක හදන්නම්. හරි. ආයි බලමු. I was thinking you look more like Queen Elizabeth. මම මේ හිතුවේ ඔයා ඇත්තටම කවුරු වගේ කියලාද? එලිසබෙත් රැජින වගේ කියලා තමයි මම හිතුවේ. Do you know which one you will be? ඔයා දන්නවද ඔයා කවුරු වෙයිද කියලා? ඔයා දන්නවද ඔයා කවුරු වෙයිද කියලා? Good luck man. I hope you get it. Good luck මචං. සුබ පැතුම් මචං. මම හිතන ඔයාට ඒක ලැබෙයි කියලා. Good luck man. I hope you get it. How can they do this to us? කොහොමද යාළුවා අපිට මෙහෙම කරන්නේ? How can they do this to us? I'll make it just like mom's. මම එක හදන්නම් අම්මා වගේ. අම්මා විදිහට මම එක හදන්නම්. I'll make it just like mom's. හරි. මේ ටික ලියා ගන්න සිංහල තේරුම එක. හරි. ඊළඟ වාක්‍යය බලමු. How about if I cook dinner at my place? How about if I cook dinner at my place? කොහොමද මම මගේ place එකේ රාත්‍රී ආහාරය යුවොත්? How about if I cook dinner at my place? කොහොමද මම මගේ place එකේ රාත්‍රී කෑම හැදුවොත්? How about if I cook dinner at my place? Will you make the mashed potatoes? Will you make the mashed potatoes? ඒ කියන්නේ ඔයා හදනවද පොඩි කරන ලද අර්ථාපල ඔයා හදනවද? Will you make the mashed potatoes? Will you make the mashed potatoes? Why don't we invite her? ඇයි අපි ඇයට ආරාධනා කරන්නේ නැත්තේ? ඇයි අපි ඇයට invite කරන්නේ නැත්තේ? Why don't we invite her? ඇයි අපි ඇයට ආරාධනා කරන්නේ නැත්තේ? Is Lana here? Lana ඉන්නවද? ඔයා හරි ගිහලා අපිට අහන්න පුළුවන්. Is Lana here? Lana ඉන්නවද? I just came by to pick up my things. I just came by to pick up my things. මම ආවේ මගේ දේවල් ටික අරගෙන යන්න. I just came by to pick up my things. මගේ දේවල් අරගෙන යන්න තමයි මම ආවේ. I just came by to pick up my things. හරි. How about if I cook dinner at my place? කොහොමද මගේ place එකේ රාත්‍රී කෑම ඉවුවොත්? Will you make the mashed potatoes? ඔයා හදනවද පොඩි කරන ලද අර්ථාපල ඔයා හදනවද? Why don't we invite her? ඇයි අපි ඇයට ආරාධනා කරන්නේ නැත්තේ? Is Lana here? Lana ඉන්නවද? I just came by to pick up my things. මම ආවේ මගේ දේවල් අරගන්න. I just came by to pick up my things. හරි. මේ ටික ලියා ගන්න සිංහල තේරුම එක්ක. හරි. අද දවසේ අවසන් වාක්‍ය පහ බලමු. I have to get it back to the museum. I have to get it back to the museum. ඒ කියන්නේ මට ඒක ආපහු කෞතුකාගාරයට ගෙන යා යුතුයි. I have to get it back to the museum. මට ඒක ආපහු කෞතුකාගාරයට ගෙන යා යුතුයි. What's it look like? What is it look like? What's it look like? ඒ කියන්නේ කොයි වගේ දෙයක? What's it look like? කොයි වගේ දෙයක? You have to take a course. ඒ කියන්නේ ඔයා පාඨමාලාවක් හැදෑරිය යුතුයි කියලා අපි කියන්න පුළුවන්. You have to take a course. You have to take a course. ඔයා පාඨමාලාවක් හැදෑරිය යුතුයි. You have to take a course. Otherwise they don't let you do it. Otherwise එහෙම නැත්නම් they don't let you do it. එයා ඔයාලට ඉඩ දෙන්නේ නැහැ. එයා ඔයාට ඉඩ දෙන්නේ නැහැ ඒක කරන්න. Otherwise they don't let you do it. එහෙම නැත්නම් එයා ඔයාට ඉඩ දෙන්නේ නැහැ. එයාලා ඔයාට ඉඩ දෙන්නේ නැහැ ඒක කරන්න. We can just look for it. අපිට පුළුවන් ඒක බලන්න. අපිට පුළුවන් ඒක හොයන්න. We can just look for it. අපිට පුළුවන් ඒක බලන්න. We can just look for it. හරි. නැවත බලමු. I have to get it back to the museum. මට ඒක අපහු මියුසියම් එකට කෞතුකාගාරයට ගෙන යා යුතුයි. What's it look like? කොයි වගේ දෙයක? What's it look like? You have to take a course. ඔයා course එකක්. ඔයා පාඨමාලාවක් හැදෑරිය යුතුයි. Otherwise they don't let you do it. එහෙම නැත්නම් එයාලා ඔයාට ඉඩ දෙන්නේ නැහැ ඒක කරන්න. We can just look for it. අපිට ඒක හොයන්න පුළුවන්. දැන් මොකක් හරි දෙයක් එකතු වෙලා හොයනකොට අපිට කියන්න පුළුවන් we can just look for it. හරි. I have to get it back to the museum. මට ආපහු මියුසියම් එකට මේක ගෙන යා යුතුයි. What's it look like? කොයි වගේ දෙයක?
you have to take a course. ඔයා පාඨමාලාවක් හැදෑරිය යුතුයි. Otherwise they don't let you do it. එහෙම නැත්නම් යාළුවෝ ඔයාට ඒක කරන්න ඉඩ දෙන්නේ නැහැ. We can just look for it. අපිට ඒක හොයන්න පුළුවන්. හරි. මේ ටික ලියාගන්න සිංහල තේරුම එක්ක. හරි. අලුත් ක්‍රමයට හරි විදිහට ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පාඩම් මාලාවේ 16 වන පාඩම මේ විදිහට මම අවසන් කරනවා. ඉතින් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මම ආරාධනා කරනවා කමෙන්ට් එකක් විදිහට ඉදිරිපත් කරන්න කියලා. නැත්නම් මගේ Learn English with Harsh Facebook page එක තියෙනවා. මේ page එකට ගිහිල්ලා ඔයාලට message එකක් දාන්න පුළුවන්. ඉතින් මොනවා හරි දෙයක් මේ වීඩියෝ සම්බන්ධව තියෙන මොනවා හරි දෙයක් ඔයාලට යෝජනාවක් චෝදනාවක් අදහසක් ඉදිරිපත් කරන්න පුළුවන් කමෙන්ට් එකක් විදිහට. ඉතින් මම ඔයාලට ආරාධනා කරනවා මම ආදරේ මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. දන්න අයට මේ වීඩියෝ share කරන්න. එහෙනම් නැවත අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.